ආයුබෝවන් පුතේ, ඇකවුන්ටින් සබ්ජෙක්ට් එකේ ඉන්න දුවලා පුතාලට පුළුවන් මගේ ක්ලාසස් වල රෙකෝඩින් ටික ගන්න ෆ්‍රී ඇක්සස් හදාගන්න. පළවෙනි, දෙවෙනි, තුන්වෙනි පාඩම් වලට අදාළ රෙකෝඩින් ටික ඔයාට බලලා පළවෙනි, දෙවෙනි පාඩම්, තුන්වෙනි පාඩම් අවුල් තියෙනවා නම් ඒ ටික ගොඩ දා ගන්න අවස්ථාවක් තියෙනවා. හරි. මම මෙහෙම නිකන් මේ ළමයිට මෙන්න මේ සියලුම වීඩියෝස් ටික දෙන්න රීසන් එක තමයි, මම දන්නවා ගොඩක් ළමයි ක්ලාස් වලට අතරමැදි තමයි සම්බන්ධ වෙන්නේ. මේ ක්ලාස් වලට අතරමැදදී සම්බන්ධ වෙද්දී ඒ ළමයින්ට ගොඩාක් ගැටලු වලට මුහුණ දෙන්න වෙනවා. හරි. සමහර වෙලාවට ඒ ළමයින්ට ෆයිනෑන්ෂල් ඉෂුස් හින්දා හරි නැත්තම් නොදැනුවත්කම හින්දා හරි මොනවා හරි එහෙම ගැටලුවකට මුහුණ දෙලා තමයි ක්ලාස් මිස් වෙලා තියෙන්නේ. ඉතින් ඒ මිස් වෙච්ච පාඩම් ටික ඔයාට ගොඩ දා ගන්න අවස්ථාවක් දැන් තියෙනවා. මම ඔයාට නම්බර් එක දෙන්නම්. ඒ නම්බර් එකට මැසේජ් කරලා ඔයාට පුළුවන් පුතේ මගේ ක්ලාස් වල රෙකෝඩින් ෆ්‍රී ඇක්සස් හදාගන්න. හරි.